හරි අපි අද මේ බලාගමු code blocks කොහොමද install කරන්න කියලා. අනිවාර්යෙන් මේ ඔයාගේ PC එකට code block install කරා ගන්න. මොකද මේ exam එකේ තියෙන්නේ code blocks වලින්. ඒකින්ද code blocks අනිවාර්යෙන් install කර ගන්න. තව ඒවා තියෙනවා එක ඒවා ඔයාලා මෙතන එක්ස්පර්ට්ලා ඉන්නවා VS code එකෙන් පුළුවන්. ඒත් ඒවා යූස් කරන්න එපා. මොකද එක්සෑම් එකේ තියෙන අපිට මේ VS නෙමෙයි code blocks වලින්. ඇත්තටම මම කියන්නම් මේ code blocks වලින් මොකද්ද කරන්න කියලා. හරිද? දැන් code blocks කියන්නේ අපි දැන් code කරන්න යන්නේ කම්පියුටර් එකේ. එතකොට අපිට code කරන්න පුළුවන් ඕනනම් මේ command prompt එකෙත් code කරන්න යන්න පුළුවන්. මේක හෙන්න command prompt එකේ code කරන්න කියන්නේ හෙන්න ඉස්සරහදයක්. හරිම අමාරුයි. එපා වෙනවා. ඒ හින්දා ලේසිම දේ තමයි පොඩි software එකක් හදලා තියෙනවා code blocks කියලා. එතකොට ඒකෙදි අපිට code කරාන යන්න පුළුවන්. සමහරක් වෙලාවට මොකක් හරි වචනයක මුල් අකුර ගහපුවාම එයා කෙලින්ම සජෙෂන් දෙනවා. එතකොට අපිට ටැබ් කී එක උපුවාම කෙලින්ම මුල් වචනයම ගත්ත හැකි. සෑහෙන ප්‍රොඩක්ටිව්. ඒක තමයි මේ code blocks එක යූස් කරන්න අපි. හරි මම කියලා දෙන්න code blocks කොහොමද install කරන්න කියලා. ඔයාලා Google එකට ගිහිල්ලා ගහගන්න code blocks download for Windows කියලා. ඊට පස්සේ ඇවිල්ලා ඒකේ නා මේ පළවෙනි link එක මේ icon එක මතක තියාගන්න පොඩි කොටු හතරක් තියෙන එකක් මේ පළවෙනි link එක click කරන්න. ඊට පස්සේ ඒකේ තියෙනවා මේ downloads කියලා ඒකට යන්න. මේ downloads වලට ගියාට පස්සේ මෙතන තියෙනවා download the binary release කියලා. ඒක click කරන්න. ඒක click කරුවට පස්සේ ඔයාලට තියෙනවා ඔයාලා use කරන operating system එක අනුව download කරන්න ඕනේ මොකක්ද කියලා. ඔයාලා පාවිච්චි කරන ඔක්කොම අය Windows XP වගේ වනේ. එතකොට මේක මේ මෙතන Windows එක click කරන්න Linux, Mac OS, Apple computer පාවිච්චි කරන අය නැතුව ඇති. ඊට පස්සේ ඔයාලා click කරන්න මෙන්න මේක. ඊට පස්සේ මෙතෙන්ට ගියාට පස්සේ ගොඩක් ඒවා තියෙනවා. version ඔයාලා ගන්න මෙන්න මේ පළවෙනි එක ගන්න. දැන් download දෙන්න යනවා. මම previously download කරගෙන තියෙනවා. ඒකින්ද මම මේක cancel කරනවා. ඔයාලා download කරගන්න. ඊට පස්සේ ඔයාලා යන්න දැන් මම මේ download කරගත්ත file එක මේක double click කරලා open කරගන්න. yes දෙන්න. next I agree. මේ default තියෙන tick mark එහෙමමයි. install. හරි ඔක්කොම මේ code blocks install කරලා තියාගන්න. අපි කොහොමද code කරන්න කියලා ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු.